I welcome you all to Royce Teacher's YouTube channel. ඔන්න මම මේ වීඩියෝ එකනොත් ඔයාලට තවත් අලුත් වාක්‍ය රටාවකින් ඉංග්‍රීසි කතා කරන්න පුහුණු කරවන්නයි යන්නේ. ඔයාලා මගේ ඉංග්‍රීසි කතාව පුහුණු වෙමු වීඩියෝ 16ම බැලුවා නම් මම දන්නවා දැන් ඔයාලට තරමක් ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. හොඳටම නෙවෙයි. හොඳටම නම් තව ඉගෙන ගන්න තියෙනවා. හරි. ඉතින් මගේ channel එක තාම subscribe කරේ නැත්නම් මේ වීඩියෝ එකත් ඉවර වෙනකම් බලන්න. ඒකලා හොඳයි කියලා හිතෙනවා නම් subscribe කරන්න, like කරන්න, යාළුවන්ටත් බලන්න, share කරන්න. අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ අතීතයේ කරමින් නොසිටි සහ සිදුවෙමින් නොතිබෙන දෙයක් ගැන අපි ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද කියලා. මම මගේ 15 වීඩියෝ වලින් ඔයාලට කියලා දුන්නා අතීතයේ කර හිටපු සිදුවෙමින් නොතිබිච්ච දේවල් අපි කොහොමද ඉංග්‍රීසියෙන් කිව්වේ කියලා. බැලුවේ නැත්නම් ඒවත් බලන්න. එතකොට ඒ සඳහා අතීතයේ කර හිටපු සිදු වෙමින් තිබිච්ච ඒවාට අපි පාවිච්චි කරේ helping verb එක was were. එහෙනම් මේකෙදිත් අපි පාවිච්චි කරන්නේ was were. එතකොට කර හිටියේ නැතිනේ. එහෙනම් සිදු නොවෙමින් තිබිච්ච ඒවානේ. එහෙනම් අපි was not, ඒ කියන්නේ was not short form එක wasn't. එහෙම නැත්නම් were not, ඒ කියන්නේ weren't. wasn't, weren't. අන්න ඒ දෙක තමයි අපි පාවිච්චි කරන්නේ. මේක එක්කත් අපි වර්තමාන කාල ක්‍රියාපදයක් යෙදিলা ඒක අගට ing දානවා. හොඳට කල්පනාවෙන් බලා ගන්න. මේක පුරුදුනොත් ඔයාලට ඔයාලගේම වාක්‍ය හදාගෙන ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙනවා. හරි. අපි දැන් බලමු මට මෙහෙම කියන්න එනවා. මම පහන පත්තු කර හිටියේ නෑ. මම පහන පත්තු කර හිටියේ නෑ. ඒ කියන්නේ අතීතේ දැන් නෙවෙයි. එහෙනම් පහනට මොකද්ද කියන වචනේ? දැන් ඒව තමයි ඉගෙන ගන්න තියෙන්නේ. I lamp. පත්තු කරනවට light. එහෙනම් අපි කොහොමද කියන්නේ? මම නම් I එක වචන. එහෙනම් අපි යොදන්නේ wasn't. I wasn't light කියන්න බෑ. ඒ කියන්නේ was were එක වර්තමාන කාල ක්‍රියාපදයක් දානකොට දැන් දන්න ඕගලන් අගට ing එනවා කියලා. එහෙනම් I wasn't lighting the oil lamp. I wasn't lighting the oil lamp. ඇයිද කියන්නේ તો දී කිව්වේ? ද එකට පස්සේ තියෙන නාම පදේ වවල් එකකින්. ඒ කියන්නේ a e i o u වලින් පටන් ගත්තොත් අපි ඒ ද එක ශබ්ද කරන්නේ දී කියලා මම කලින් පාඩම් වල කියලා දුන්නා. ඊළඟට අපිට මෙහෙම කියනවා. ඔවුන් වත්තේ දුම්පානය කරමින් සිටියේ නැහැ. දැන් වත්තේ නම් දැන් ඕගලන් දන්නවා in the garden. කුස්සියේ නම් in the kitchen. කාර්යාලේ නම් in the office. දැන් ඒව මම කලින් කියලා දීලා තියෙන්නේ. එතකොට වත්තේ දුම්පානය කරනකොට මොකද්ද කියන්නේ? smoke. දුම්මටත් අපි කියන්නේ smoke. දුම්පානය කරනකොටත් අපි කියන්නේ smoke. එහෙනම් they නම් බහුවචන. එහෙනම් weren't, they weren't ඊළඟට එන්න ඕනේ ක්‍රියාපදේ. they weren't smoking in the garden. they weren't smoking in the garden. ඊළඟට අපි කියන ඔහු කුණුවලක් කපමින් සිටියේ නැහැ. කුණුවලට අපි මොනවද කියන්නේ? garbage pit. garbage කියන කුණු කැලි කසල වලට pit කියන වල. එහෙනම් කුණුවලට අපි කියන්නේ garbage pit. හාරනවට dig. එහෙනම් he wasn't digging a garbage pit. he wasn't digging a garbage pit. අපිට මෙහෙම කියන්න වෙනවා. ඇය දිග ගවුමක් ඇඳගෙන හිටියේ නැහැ. ඇය දිග ගවුමක් ඇඳගෙන හිටියේ නැහැ. දිග ගවුමට long frock. අඳිනවා wear. එහෙනම් she wasn't wearing a long frock. she wasn't wearing a long frock. ළමයි පන්ති කාමරේ කෑ ගගා හිටියේ නෑ. දැන් පන්ති කාමරෙන් දන්න ඕගලන් වචනේ in the පන්ති කාමරේ නම් classroom. පන්ති කාමරයේ කිව්වොත් in the කෑ ගන්නට shout. එහෙනම් children weren't shouting in the classroom. children weren't shouting in the classroom. එළදෙන ගෝවපැල කකා හිටියේ නැහැ. ගෝවපැල ගෝවලට අපි cabbage කියනවා. පැල plants. cabbage plants. then the cow wasn't eating cabbage plants. the cow wasn't eating cabbage plants. ළමයා පියානෝව වාදනය කරමින් සිටියේ නැහැ. දැන් මේවට නම් ක්‍රියාපද දැන් ඔයගලන් දන්නවා. the child wasn't playing the piano. the child wasn't playing the piano. ඇය හැලි වලක් නැත්නම් හට්ටි මුට්ටි සෝද හිටියේ නැහැ. හට්ටි මුට්ටි වලට අපි කියනවා හට්ටි මුට්ටි වලට pots and pans. pots and pans. then she wasn't washing the pots and pans. she wasn't washing the pots and pans.
ජෝන් වත්ත උදුළු ගාමින් සිටියේ නැහැ. අපි වත්ත උදුළු ගානවට අපි කියන උදුළු ගානවට weed. වල් පැලවලටත් weed මං කලින් කියලා දීලා තියෙන්නේ. She wasn't weeding. අගට ing එනවා. weeding the garden. දැන් බලන්න එතන in the garden කිව්වේ නැහැ. වත්තේ නම් තමයි in the garden කියන්නේ. වත්ත නම් the garden. හොඳට මතක තියාගන්න මේ ඩිෆරන්ස් එක. John wasn't weeding the garden. John වත්ත උදුළු ගාමින් සිටියේ නැහැ. මම මල් පැලවලට වතුර දදා හිටියේ නැහැ. මල් පැලවලට අපි කියනවා flower plants. flower plants. Then I wasn't watering. water කිව්වේ වතුරට, ඒ වගේම වතුර දානවට. I wasn't watering the flower plants. I wasn't watering the flower plants. මම මල් පැලවලට වතුර දමමින් සිටියේ නැහැ. මිනිස්සු හොරා පිටිපස්සේ දුවමින් සිටියේ නැහැ. මිනිස්සු හොරා පිටිපස්සේ දුවමින් සිටියේ නැහැ. People weren't running. හොරා thief. thief. හොරා නම් the thief. හොරෙක් නම් a thief. Then people weren't running after පසුපස. after පසුපස the thief. People weren't running after the thief. ළමයි පීනමින් හිටියේ නැහැ ගඟේ. ගඟේ නම් in the river. ගඟේ නම් in the river. පීනන swim. Children weren't swimming in the river. Children weren't swimming in the river. ඔවුන් නාමින් සිටියේ නැහැ. නානවට bathe. They weren't bathing. They weren't bathing. ඔහු කායික අලුත් වැඩියා කරමින් සිටියේ නැහැ. ඔහු කායික අලුත් වැඩියා කරමින් සිටියේ නැහැ. He wasn't repairing the car. He wasn't repairing the car. ඔහු කායික අලුත් වැඩියා කරමින් සිටියේ නැහැ. ළමයා බයිසිකලයක් පැදමින් සිටියේ නැහැ. ළමයා බයිසිකලයක් පදිමින් සිටියේ නැහැ. The child wasn't bicycle පදිනට අපි කියන ride. drive එහෙම නෙවෙයි. drive කියන්නේ car, vehicles, those like car, lorry, bus, like that. when riding a bicycle අපි bicycle එක පදිනට අපි කියන්නේ ride. එහෙනම් the child wasn't riding a bicycle. The child wasn't riding a bicycle. ළමයා බයිසිකලයක් පදිමින් සිටියේ නැහැ. මම සුදු වැඳුමක් මිලදී ගනිමින් සිටියේ නැහැ. මිලදී ගන්නවට අපි කියනවා buy. මිලදී ගන්නවට අපි කියනවා buy. I wasn't buying a white dress. I wasn't buying a white dress. ඇය අපි සමග කතා කරමින් සිටියේ නැහැ. ඇය අපිත් එක්ක කතා කර හිටියේ නැහැ. She wasn't talking with us. She wasn't talking with us. ඒගොල්ලන් තේ බොමින් හිටියේ නැහැ කැන්ටින් එකේ. ඒගොල්ලන් කැන්ටින් එකට වෙලා තේ බිබී හිටියේ නැහැ. බලන්න දිගයි වගේ තියෙන්නේ. තේරෙන්නේ. ඔවුන් බොමින් සිටියේ නැහැ. ඒ ටිකනේ අපිට කලින් හදාගන්න තියෙන්නේ. එහෙනම් they weren't drinking. They weren't drinking. මොනවාද? tea. tea එන්නෝනේ ඊළඟට. They weren't drinking tea. කොහෙද? තන අන්තිමට. In the canteen. In the canteen. Then they weren't drinking tea in the canteen. ඔවුන් කැන්ටින් එකේ තේ බිබී හිටියේ නැහැ. අපි වත්තේ ඇවිදිමින් සිටියේ නැහැ. අපි අත්තේ ඇවිදිමින් සිටියේ නැහැ. We weren't walking in the garden. We weren't walking in the garden. අපි වත්තේ ඇවිදිමින් සිටියේ නැහැ. බලන්න වාක්‍ය කීයක් ඩිස්කස් කරාද කියලා දැන් ඔයාලට මේක පුළුවන් වෙන්න ඕනේ. දැන් ඔයාලට මෙහෙම එකක් කියන්න වෙනවා. ඇය ඔයාට බැන හිටියේ නැහැ. ඇය ඔයාට බැන හිටියේ නැහැ. එහෙනම් ඇය නම් she. ඒක වචන එහෙනම් wasn't. බනිනවට scold. scold. එහෙනම් she wasn't scolding කාටද ඔයාට? you. She wasn't scolding you. බලන්න හරිම ලේසි. දැන් ඔයාලට කියන්න අවශ්‍ය දෙයක් ඔයාලට තියෙන ඔයාට අවශ්‍ය සිංහල වචනට ඉංග්‍රීසි වචන හොයාගන්න විතරයි. දැන් උගන්ට වාක්‍ය හදාගන්න පුළුවන්. ඒගොල්ලන් පුටු පොලිෂ් කර හිටියේ නැහැ. අපිට කියන්න වෙනවා. එහෙනම් කොහොමද? they weren't. they නම් බහුවචන එහෙනම් weren't polish කරනකොට polish මේ තමයි polishing the chairs. They weren't polishing the chairs. දැන් කියන්නේ මම කල්පනා කර හිටියේ නැහැ.
දැන් දන්න ඔයගොල්ලන් වචනේ කල්පනා කරනට think. මං කල්පනා කර හිටියේ නෑ. I wasn't thinking. I wasn't thinking. මං කල්පනා කර හිටියේ නෑ. ඇය කේක් එකක් හද හිටියේ නෑ. She wasn't making a cake. She wasn't making a cake. අපි රෙදි සෝද හිටියේ නෑ. We weren't washing clothes. We weren't washing clothes. මම පුරවමින් සිටියේ නෑ. I wasn't පුරවනවට අපි කියන fill. I wasn't filling the form. I wasn't filling the form. ඉතින් බලන්න. දැන් ඔයගලන්ට හොඳටම මේ වගේ වාක්‍ය හදාගන්න පුළුවන්. ඉතින් මම මේ කියලා දීපු වාක්‍ය රටාවන් උපයෝගී කරගෙන ගෙදරදී ළමයි එක්ක, සහෝදර සහෝදරයෝ එක්ක, අම්මා තාත්තා එක්ක, හස්බන්ඩ් වයිෆ් එක්ක, යාළුවෝ එක්ක ඉංග්‍රීසියෙන් කතා කරන්න පුරුදු වෙන්න. අපිට ඉංග්‍රීසි කතා කරන්න ඕනේ නම් වචන කටට හුරු කරගන්න ඕනේ. මේ හුරු කරගන්න තියෙන හොඳම තැන තමයි ගෙදර. ඉතින් වචන කටට හුරු වෙනකොට නිකම්ම කතා කරන්න හුරු වෙනවා. හරි. මේ වගේ ප්‍රැක්ටිස් වෙලා ඉන්නකෝ. මම මේ වගේ තවත් වීඩියෝ එකකින් ඔයගලන්ව මුණ ගැහෙන්නම්. තාම subscribe කරේ නැත්නම් මගේ channel එක subscribe කරන්න, like කරන්න, යාළුවන්ටත් බලන්න, share කරන්න.